സുബദാസക് അദത് അമർണ മെഡ് സേവ്സ് വിശേഷി വൈദ്യ ചാനലിലേക്ക്. അപ്പോൾ ഈ ഔഷധകന വീഡിയോ സ്കീപ് ചെയ്യാമക്കല്ല തീനോക്കാളി ഇതിങ് തവത്ത് എത്ര വെതകത്ത് ഔഷധയൊക്കെ സംബന്ധം തമ്മിൽ അത് കഥാകരണ ഔഷധ കത്താമ സുവിശേഷി ഔഷധ തീനു സംഹാർ ഔഷധ ലഡ്രോഗ രാശികട്ട് പാവിച്ച് കരണ്ടുള്ള സംഹാർ ഔഷധ ലഡ്രോഗ കിഹിപ്പേകട്ട് വിത്രായി പാവിച്ച് കരണ്ടുള്ള സംഹാർ ഔഷധ സംഹാര രോഗങ്ങളുടെ പമണക്മ വിത്രായി ഭാവിതാകരണ പുളുവാണ് ഔഷധ കീലകിയാണ് റസായനിക ദ്രവ്യം കെമിക്കൽസ് ഇതിമ ഔഷധ ഭാവിത്തെ സംബന്ധിച്ച് ഹൊന്ന ധനുമാക് തീയണ്ടോണി ഔഷധയാക് നിർദ്ദേശകരാണ് വൈദ്യവരേക്ക് വൈദ്യവരെ തമ്മെ ഈ രോഗയുടെ ഔഷധ നിർദ്ദേശകരാണ് ഔഷധ നിർദ്ദേശകരനും കൂടെ സെൽക്കിൽ മത്തിയതു കറണു കാരണം റാശിയാക് തീയണം രോഗിയാകെ വയസ്സ് പ്രധാന ഈ വകയും സ്ത്രീ പുരുഷ ഭാവിയത്വത്തെ കത്തിനോ സംഹാര രോഗവൽതി സംഹാര ഔഷധ ലബാദിൻ്റെ ഗ്യാം ഈ വകയും രോഗി സ്വഭാവ രോഗി ബറപത്തലക്കം രോഗി കൊച്ചിറക്കാൽ ഗത്തവില്ലാത് അന്നവകി കറണു കാരണമായിരുന്നു ഇതിമ ഔഷധയാക് നിർദ്ദേശകരണ കൂട്ട ഔഷധ കത്താം ഔഷധവല ഗുണേ വകയും ഔഷധവല അത്രാബാധ തീരും അപ്പം ഇങ്ങനെ സൈഡ് ഇഫക്റ്റ് ഇന്നത്തെ അൺവോണ്ടഡ് ഇഫക്ട്സ് ഈ വക പ്രശ്നം തീരും സംഹാര ഔഷധ തീരും ലബാദിനെ കൂടെ സെലക്കി മത്തിണ്ടോണ് സംഹാര കർമ്മ സംബന്ധം ഔഷധ ലബാദിനോ നമുത്ത് അത്രാബാധത് എണ്ണ പുളുവ ഏവത് ബലമിന്തമായത് കൂടെ ഔഷധ ലബാദിനി സംഹാര ഔഷധ തീരോ സംഹാര രോഗിയുടെ പട്ടംകത്തു ഗമമ്മ ഭാവിതാകരണ ബലതത്യ ഉദ്ഗത വേണ്ട പുളുവ ഹേതു കീപ്യാക്തിനെ എക്കോ അലർജിക് റിയാക്ഷനെ ആക്കിയവയില്ല അലർജിക് റിയാക്ഷനെ ആക്കിന് അസാത്മികതാവേ ആക്കിയവയില്ല കൊഹെത്മ ഇട്ട് പശേ ഔഷധ ഭാവിതാകരണ ബേ ഹേമനെത്ത അത്രാബാധയ ബറപത്തല വിദ്യട്ടേവില്ല അന്നിത്തോട് തമ്മിൽ ഔഷധ ഭാവിതാകരണ നെത്തി ഇത് സംഹാര ഔഷധ തീയണോ സംഹാര രോഗികളുടെ തീയുതും ഔഷധ അന്നിവകി അവസ്ഥാവക്ക് അത്രാബാധയാ കാവത്ത് ഈ അത്രാബാധ സമനീകരണ ഏകട ബഹിത്ലബാധ്യമി എമനത്തെ അലർജിക് റിയാക്ഷൻ അസാത്മികതാവത്ത് ഏകട ബഹിത്ലബാധ്യമി ഔഷധ ലബാധ്യനോ ഉദാഹരണ വശം കീരണം സർപ്പി ദഷ്ടകരണാവത്ത് ഇതിനോ എൻ്റെ വെണ്ണം പ്രതിവിഷ ഈ പ്രതിവിഷ ലബാധിനെ കൂടെ ബഹു ഉദവിയിട്ട് അലർജിക് റിയാക്ഷൻസ് ചെയ്യണം അത്രാബാധ റാശിയാക്കിയണം നമുത്ത് ജീവിതത്തെ കലവാകാണ്ട് എൻ്റെ വിനം ദേണ്ട വേണം പ്രതിവിഷ ദേണ്ട വേണം വിനം വികല്പയാക്കണേ അന്ന് എവനി അവസ്ഥ വലുതി അത്രാബാധ വേൾട്ട് ബഹിത്കരണ കമ ഹാനികര തത്വത്തിപുണത് ജീവിതത്തെ വേറകണ്ട ഔഷധ ലബാധിനു ഈ ഹുങ്കക്കുലാട്ട് എവനി ദയാക്കറണ്ട് പുള്ള റോഹലക്ക് റോഹലക്ക് വാട്ടുക എത്താൻ ദട്ടി സത്കാരൊക്കെ ഗീതമായി ഇവന് ദയാക്ക് കറണ്ട് പുള്ളുവാണ് ഇതിങ് ഔഷധകന കഥാകരണം കൊടുത്താൽ വേദഗാത്മ ഔഷധ ഗനതമായി അത് കഥാകരണം ഈ ഔഷധ മുഖാദ്യമേ ഔഷധ തമായി ടെംസ്യൂലോസിൻ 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 കിവുഹമ മിക വെന്തനം റാശിയാക് തീരും വെന്തനം റാശിയാക്കിമ വെന്തുപോലെ എവില്ല തീരും മേമ ഔഷധ ഭാവിതാകരണ വിശേഷം പിരിമി ഉദവിയിട്ട് മേക സ്ത്രീ പക്ഷേ സഹ ലമൈൻ്റെ മേക നിർദ്ദേശകരാണ് നേ ഇതാമത് കലാതുർക്കും സ്ത്രീ പക്ഷേ അമ്മ അവസ്ഥ വലുതി സമാരോഗാബാധയുടെ ലബാദിൻ്റെ പുളുവാൻ നമുക്ക് പിരിമി ഉദവിട്ട് തമ്മിൽ മേക നിർദ്ദേശകരത്തി മേക സുവിശേഷി തത്ത് ഏക്കായി ഇത് മേമ ടെംസ്യൂലോസിൻകിന് ഔഷധി ലബാദിൻ്റെ മുന്നുവകെ രോഗാബാധ വലട്ടത് കില വലുത്ത് വിശേഷിമ്പോൾ മേ പിരിമി ഉദവിട്ടേന രോഗി തത്യാക്തിയേനു മേ പുറസ്സഗന്തി പ്രശ്നം പുറസ്ത ഗ്രന്ഥി കില ഗ്രന്ഥി തീന് പിരിമി ഉദവിട്ട് പമണായി ഗഹന ഉദവിട്ട് നെഹമേക്ക് അപ്പം ഈ പുറസ്ത ഗ്രന്ഥി പ്രശ്ന കഥാകളത്തിനു കളി പുറസ്ത ഗ്രന്ഥിയ വിശാല വീമ ഹാനികര തത്വക് നോവി വിശാല വീമ അപ്പം ഇങ്ങനെ ബിനൈൻ പ്രൊസറ്റിക് ഹൈപ്പർ പ്ലേസ്യ ഇവകെ മേഖല പ്രശ്നം എവില്ല വിശാല വേണ്ടത് പുള്ള ക്യാൻസർക്കൊക്കെ എവില്ല ഇത് കൊടുക്കുന്ന പ്രൊസ്റ്ററ്റിക് ക്യാൻസർ ഇതി വിശേഷം ബിനൈൻ പ്രൊസറ്റിക് ഹൈപ്പർ പ്ലേസ്യ മേ പ്രൊസ്റ്റേറ്റക ക്യാൻസേക്കാക് നോവി ഇതി മുണത്ത് അന്നേ തത്വട്ട് തമ്മിൽ മേക വിശേഷം ഭാവിതാക്കലാണ് ബി പി എച്ച് കീന തത്വം ബിനൈൻ പ്രൊസ്റ്റിക് ഹൈപ്പർ പ്ലേസ്യ ആകിയ തത്വട്ട് തമ്മിൽ വെടിപ്പുര ഭാവിച്ചുകരാണ് ഇതി മേ പുറസ്തകത്തി ഇതിഗുണമേന രോഗലക്ഷണ റാശിയാക്തിയോ ഏകദിനകണ്ണിക വേദകത് വിശേഷം പുറസ്തകത്തിയ മദ്യം തമ്മായി മൂത്രനാളിയെ സഹ മേ ശുക്രനാളി അവില്ല ഇക്കട്ട സംബന്ധമായി സംബന്ധമില്ല തനി മാറുകയാക്കി വിധിയിട്ട് എലിയേറ്റി ഇക്ക ഇതാ വേദകത് കാരണയാണ് അപ്പം ഇതാണ് മൂത്രാശയം മൂത്രനാളിയേനോ
ඒවගේම ශුක්‍රනාලයේ කෝෂවලින් ඇවිල්ලා ඇඟ ඇතුළට ගිහිල්ලා නැවතත් පුරස්රගන්තිය තුලට යනවා ගිහිල්ලා එතන Y ජන්ක්ෂන් එකක් වගේ එහෙම එකතු වීමක් සිද්ධ වෙලා එළියට එනවා මුත්‍රා මාර්ගයේ විදියට මුත්‍රා එන වෙලාවට ශුක්‍රාණු එන්නේ නැහැ ශුක්‍රාණු එන වෙලාවට මුත්‍රා එන්නේත් නැහැ ඒක දෙපැත්තට ඇරෙනවා වෙනවා ඒ සිද්ධිය වෙන්නේ පුරස්රගන්තිය ඇතුළේදී ඉතින් මේ පුරස්රගන්තියක් විශාල වුණොත් මොකද්ද සිද්ධ වෙන්නේ මේ මාර්ග අවහිර වෙනවා මාර්ග තෙරපුමට ලක් වෙලා ශුක්‍රනාලය අවහිර වෙන්නත් පුළුවන් මුත්‍රා මාර්ගය අවහිර වෙන්නත් පුළුවන් මේ දෙකම අවහිර වෙන්නත් පුළුවන් ඒක වැදගත් කාරණාවක් benign prostatic hyperplasia කියන මේ BPH කියන තත්ත්වය එන්නේ ඇයි කියන එක අපි අපේ වීඩියෝ එකේ විස්තර කරලා තියෙනවා පුරස්රගන්තිය විශාල වීම ඒකට හේතු රාශියක් තියෙනවා විශේෂයෙන්ම පිරිමි පක්ෂී උදවිය වයසට යනකොට මේ ග්‍රන්ථිය විශාල වෙනවා විවිධ හේතු නිසා ඉතින් මේක විශාල වුණාම ඇති වෙන රෝග ලක්ෂණ මොනවද කියන එකත් වැදගත් මෙහෙම වුණාම මොකද සිද්ධ වෙන්නේ මුත්‍රා කරගන්න බෑ මුත්‍රා විදලා යවන්න බෑ පිරිමි උදවියට බලන් ඉඳ වෙන ටිකක් වෙලා අර එකපාරට මුත්‍රා පාර ආරම්භ කරගන්න බෑ බලන් ඉඳ වෙනවා අපි කියන හෙසිටන්සි ටිකක් වෙලා යනවා එතකොට මේක ප්‍රෙෂර් කරගන්න බෑ පෝ ස්ට්‍රීම් විදලා යවන්න බෑ එහෙම නැත්නම් බින්දු බින්දු වැක්කිරන ඩ්‍රිබ්ලිං අර මුත්‍රා වැක්කිරීමක් වෙනවා පාලනයකින් තොරව යනවා ටික ටික යනවා එහෙම වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් මොකද සිද්ධ වෙන්නේ මුත්‍රා බර එනවා බර අල්ලගන්න බෑ එගේ හරි යනවා ඒ මුත්‍රා කරන ස්ථානෙට යන්න කලින් අන්න වගේ ලක්ෂණ රාශියක් එනවා ඉතින් මේ වගේ අවහිරතාවයක් આવොත් මුත්‍රා මාර්ගයට මොකද්ද සිද්ධ වෙන්න පුළුවන් මුත්‍රාශයේ මුත්‍රා එකතු වෙනවා සම්පූර්ණ හිස් කරගන්න බෑ එකපාරකට සාමාන්‍ය පුද්ගලයෙක් එන මුත්‍රා කරන්න ගියාම මුත්‍රාශයේ තියෙන සියලුම මුත්‍රා හිස් කරන්න පුළුවන් වෙන්න ඕනේ එකපාරින් නමුත් පුරස්රගන්තියදී වුණාම හිස් කරගන්න බෑ ඉතින් පුරස්රගන්තිය ඉදිමිච්ච කෙනෙක් ස්කෑන් කරන්න ගියාම ඒගොල්ලන්ට අත්දැකීමක් තියෙනවා ස්කෑන් කරන වෛද්‍යවරයා කියනවා ඉස්සෙල්ලා පාර ස්කෑන් කරලා ආයි මුත්‍රා කරලා එන්න කියලා ඊට පස්සේ බලනවා මුත්‍රා ඉතුරු වෙනවද කියලා අන්න එහෙම බලන විදිහකුත් තියෙනවා ඉතින් මේ ටැම්සියොලොසින් කියන ඖෂධය මෙන්න මේ අවහිරතාවයේ මග අරින්න උදව් වෙනවා ඒක ඉතා වැදගත් මොකද පුරස්රගන්තිය ඉදිමුණාම ගොඩාක් ඉදිමුණොත් ශල්‍ය කර්මයකට යන්න වෙනවා බෙහෙත් අහන්න නැති අවස්ථා තියෙනවා බෙහෙත් දුන්නට ඉතින් සාමාන්‍ය මට්ටමින් ගොඩාක්ම තද බල විදිහට ඉදිමිලා නැත්තම් මේ ඖෂධය ලබා දෙන්න පුළුවන් ලබා දුන්නාම අර මාර්ගයේ අවිරතාවේ ඇරෙනව බෙහෙත ගන්නකොට හැබැයි බෙහෙත් නැවතුත් ආයේ අවිරතාවේ එනවා ඉතින් මේකෙන් අර ග්‍රන්ථිය ඉදීමීම සම්පූර්ණයෙන් නැති කරගන්න බෑ නමුත් ඒ ඇතුළේ තියෙන අවිරතාවය අඩු කරගන්න පුළුවන් ටැම්සියොලොසින් වලින් මොකද්ද කරන්නේ මේකෙන් කරන්නේ මේ මාංශපේශි ඉහිල් කිරීමක් සිද්ධ ගන්න විශේෂයෙන්ම මුත්‍රාශය සහ පුරස්රගන්තිය ඇතුළේ තියෙන සමහර මුත්‍රා නාලවලත් ඒක සිද්ධ කරන්න පුළුවන් මේ මාංශපේශි ඉහිල් කරනවා ඉතින් මේක වැටෙනවා මේ ඇල්ෆා බ්ලොකර්ස් කියලා ඖෂධ කාණ්ඩයක් තියෙනවා අන්නේ කාණ්ඩයට තමයි මේ ටැම්සියොලොසින් වැටෙන්නේ ඇල්ෆා බ්ලොකර්ස් කියවම තවත් වෙනත් ඖෂධත් ඒ කාණ්ඩයට වැටෙන තියෙනවා ඒ වගේම මේ ටැම්සියොලොසින් කියන ඖෂධය විශේෂයෙන්ම ලබා දෙනවා මේ මොත්ලිංගික පද්ධතියේ ගල් තියෙනවනම් මොත්ලිංගික පද්ධතිය. ඒ වගේම සමහර වෙලාවට පුරස්රගන්තිය ඇතුලේ ගල් හැදෙන්න පුළුවන්. සමහර වෙලාවට ශුක්‍ර කැටි වෙලා හැදෙන්නත් පුළුවන්. ඉතින් මොත්ලිංගික පද්ධතියේ ගල් තිබ්බොත් මේ ගල් ඇවිල්ලා නාලවල හිර වෙනවා. විශේෂයෙන්ම මුත්‍රා නාලවල හිර වෙන්න පුළුවන්. මුත්‍රා නාල කිව්වහම වගඩුවේ ඉඳලා මුත්‍රාශයට එන නාලයක් තියෙනවා අපි එකට කියන්නේ යූරීට මේ යූරීට එකේ ගල් හිර වෙන්න පුළුවන් ඒ වගේම මුත්‍රාශයේ ඉඳලා ශිෂ්ණය හරහා ඇවිල්ලා එළියට යන මුත්‍රා මාර්ගයට අපි කියන්නේ යුරේත්‍රායක ඉතින් ඒවත් හිර වෙන්න පුළුවන් ගල් ඇවිල්ලා කුඩා ගල් ඉතින් මෙහෙම හිර වුණාම මේ ගල් වට ගන්න මේ මාර්ගය විශාල කරගන්න මේ ඖෂධය භාවිතා කරනවා ඖෂධය ගන්නකොට මේ මාර්ගය හිල් වෙලා පොඩ්ඩක් අර මාස්පේශි රිලැක්ස් වුණාම පහසුවක් වෙනවා වැටෙන. අනේ එවැනි අවස්ථාවලදී මේ ඖෂධය භාවිතා කරනවා. පුරස්සගන්ති ඉදීමීමට වගේම මෞතලිංගී පද්ධතිය ගල් තියෙන උදවියට. කුඩා ගල් වට ගන්න මේ ඖෂධය භාවිතා කරන්න පුළුවන්. හැබැයි විශාල ගල් වට ගන්න බෑ මේ ඖෂධය මගින්. ඒ වගේම විශාල ගලක් අවුත් හිර වෙනවා. අනේ එවැනි අවස්ථාවලදී විශේෂ ක්‍රියාවලින් වලට යන්න වෙනවා. ගල් කුඩු කරන්න වෙනවා. කැමරා දාලා බලලා ක්‍රෂ් කරන්න පුළුවන්. විටින් කිරණ අරලා ක්‍රෂ් කරන්න පුළුවන් ඒ වගේ ක්‍රම තියෙනවා ඒකට
කොහොම වුණත් ටැම්සියලොසින් කියන ඖෂධය පිරිමි දෙට ඉතා වැදගත් ඖෂධයක්. සමහර වයසක උදේ වයසට ගියහම පුරස්සගන්ති ඉදිමිලා තිබ්බත් ශල්‍යකර්ම කරන්න බෑ වෙනත් හේතු නිසා. හෘදේ වස්තුවේ ප්‍රශ්න, හෘදේ වස්තුව දුර්වලයි, නිර්වින්දක ඖෂධ ලබා දෙන්න බෑ. ඒ වගේ ගැටලු තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් වයස වැඩි. අන්න එවැනි උදේට මේ ඖෂධය දීර්ඝකාලීනව ගන්න පුළුවන්. දීර්ඝකාලීනව හැමදාම ගන්න පුළුවන්. ඉතින් මේ ටැම්සියලොසින් වලින් විතරක් සමහර වෙලාවට මේ පුරස්සගන්ති අවිරතාවය අරින්න බැරි වෙලාවල් තියෙනවා. එතකොට තවත් ඖෂධයක් දෙකක් තියෙනවා. සම්බන්ධ කරන්න පුළුවන්. ගොඩාක් ඖෂධනේ ඖෂධ දෙකක් තුනක් තමයි තියෙන්නේ. මෙම ඖෂධය දෙනකොටත් යම් යම් අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම මෙම ඖෂධය දෙනකොට ඒ අතුරු ආබාධ ගැන දැනුවත් කිරීමක් සිද්ධ කරන්න ඕනේ. මෙම ඖෂධය පටන් ගත්තාම එන්න පුළුවන් අතුරු ආබාධ මොනවද කියලා බැලුවොත්. ඉතින් මේක අසාධමිකතාවයක් දක්වන්න පුළුවන්. ඇලර්ජික් රියැක්ෂන් එකක් එන්න පුළුවන්. ටැම්සියලොසින් වලට ඇලර්ජික් රියැක්ෂන් එකක් ආවොත් නවත්තන්න දෙනවා. ඒක ආයෙත් භාවිතා කරන්න බැරි වෙනවා. අපි දැකලා තියෙනවා සමහර අවස්ථාවලදී මේ ටැම්සියලොසින් කියන ඖෂධය අසාධමිකතාවයක් දක්වපුවාම මේ ඖෂධය හදන සමාගම මාරු කරලා වෙනස් සමාගමක ඖෂධයක් ගත්තොත් අන්න ලබා දෙන්න පුළුවන් වෙන අවස්ථා තියෙනවා. එතෙන්දී ඇත්තටම වෙලා තියෙන්නේ මේ ඖෂධය අසාධමිකතාවයක් දක්වලා නොවේ. ඖෂධය හදනකොට ඒකට දාන වෙනත් සංයෝග විශේෂම ඖෂධයේ බේස් එක එකට දාන වෙනත් කොටස් අසාධමිකතාවයක් දැක්වීම තමයි එවැනි අවස්ථාවක සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් එහෙම දෙයක් වුණොත් වෛද්‍යවරු ඒක කිරලා මැලලා බලලා කරන්න ඕන වැඩක්. ඉතින් ඒ වගේම මෙම ඖෂධය ඉස්සෙල්ලම පළවෙනි පාරට පටන් ගත්ත ගමන්ම යම් යම් අතුරු ආබාධ එන්න පුළුවන්. විශේෂයෙන්ම කලන්තේ කරකැවිල්ල එන්න පුළුවන්. ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද වයසක උදවිය මෙම ඖෂධය අරන් කලන්තයක් කරකැවිල්ලක් ආවොත් ඇදගෙන වැටෙන්න පුළුවන්. තොර ඖෂධය ගත්තාම හැමතිස්සෙම ඖෂධය අරගෙන ඇඳට ගිහිල්ලා ඉන්නව නම් තමයි හොඳ. ඒ වගේම මෙම ඖෂධය ගත්ත ගමන්ම පටන් ගත්ත ගමන්ම මේ ලක්ෂණ આવුත් ඩ්‍රයිවිං වාහනයක් එලවන්න වගේ දෙයක් කරන්න හොඳනේ. ඒ වගේම දැන් ඇඳක නිදාගෙන ඉන්නවනේ එකපාරට නැගිටින එක. ඒ වගේම හිටගෙන ඉඳලා එකපාරට නිදා ගන්න යන එක. අන්න ඒකත් සමහර විට කලන්ත කරකවිලා අඩු වැඩි වෙන්න හේතුවක් වෙනවා. ඒ වගේම ගොඩාක් මහන්සි වෙලා ඉන්න වෙලාවක එහෙම නැත්තම් නිරාහාරව ගොඩක් වෙලා ඉඳලා මේ ඖෂධය ගන්න හොඳ නැහැ. ඒ වගේ උපදේශුත් ලබා දීලා තියෙනවා. ඉතින් ඖෂධ ගන්නකොට තවත් වැදගත් කාරණාවක් තියෙනවා. මේ ඖෂධය ගන්නකොට බොහෝ දුරටම දවසට එකපාරයි මේ ඖෂධය ලබා දෙන්නේ. සාමාන්‍ය මිලිග්‍රෑම් 0.4ක් කියන ප්‍රමාණයක්. 0.4 මිලිග්‍රෑම් අන්නේ කියන ඩෝස් එකෙන් තමයි එන්නේ. ඉතින් මේ ඖෂධය ගන්නකොට දවසට එකපාරක් හැමදාම බොහෝ දුරට එකම වෙලාවට ගන්නව නම් තමයි හොඳ. දැන් සමහරුන්ට මෙම ඖෂධය අමතක වුණොත් පිටුමු දැන් ඊළඟ දවසේ රෑ ගන්න තියෙන්නේ. අද රෑ අමතක වුණා දැන් පහෝදා උදේ තමයි මතක් වුණේ. ඒතකොට පහෝදා උදේට එකක් ගන්න පුළුවන්. හැබැයි අපි හිතමු පහෝදා දැන් දවල්ට මතක් වුණා. හැබැයි රෑටත් එකක් ගන්න තියෙනවා. අන්න එවැනි වෙලාවක ගොඩක් ළඟ ඖෂධය ගන්නේ නැහැ. එහෙම වෙලාවට මගේ ඇවිච්ච එක මගේ අරුණාවේ කියලා ඊළඟ දවසේ රෑක තමයි ආයෙ ගන්න. එතකොට රෑකට කලින් දවසේ ගන්න අමතක වුණා නම් කරල් දෙකක් එකවර භාවිතා කරන්නේ නැහැ. අර අමතක වෙච්ච එක අතහැරලා ඉදිනට නියමිත ඖෂධය පමණයි ගන්න. මෙවැනි ඖෂධ භාවිතා කරනකොට හැමතිස්සෙම වෛද්‍ය උපදෙස් පරිදි භාවිතා කරන්න ඕනේ. Tamanට හිතුමනාපේ මේ නවත්තන්න බෑ. දැන් හුඟක් ඖෂධ ගත්තාම මුත්‍රා බ්ලොක් එක ඇරුණාට පස්සේ ටිකක් දවස් යනකොට ඔන්න හිතනවා දැන් හරි මේ ඖෂධය නැවැත්වෙයි. හැබැයි වෛද්‍යවරයා කියලා නැහැ. නමුත් තමන් හිතලා නවත්තනවා. ඔන්න ආයෙ බ්ලොක් වෙනවා. සමහරට තිබුණට වැඩිය බ්ලොක් වෙන්න පුළුවන්. මුත්‍රා අවහිර වෙලා රිටෙන්ෂන් එකක් කියලා වෙලා සමහරට කැතිර රයිස් ගන්න වෙනවා. ඒ කියන්නේ මුත්‍රා බටයක් දාන්න වෙනවා. ඒ වගේ සිද්ධිත් වෙන්න පුළුවන්. ඒක නිසා හැමතිස්සෙම වෛද්‍ය උපදෙස් පරිදි ඖෂධය නවත්ත ගන්න ඕන. වෛද්‍ය උපදෙස් පරිදි තමයි සිද්ධ කරන්න ඕන. මොකද මුත්‍රා මාර්ගයේ අවහිරතාවයක් දිගට තිබුණොත් මුත්‍රා පෙරීම හරියට වෙන්නේ නැවක් වලට පසු පීඩනයක් එන්න පුළුවන්. බැක් ප්‍රෙෂර් එකක් එන්න පුළුවන්. එතකොට වක්ගඩු කාලයක් යනකොට හානියටපත් වෙනවා. ඒ වගේ මුත්‍රා හොඳට සම්පූර්ණ හිස් කරගන්න බැරි වුණාම මුත්‍රාශයේ විස බීජයන්න පුළුවන්. අපි කියන ඉන්ෆෙක්ෂන් එකක්. යුරිනරි ට්‍රැක්ට් ඉන්ෆෙක්ෂන්. මුත්‍රා මාර්ගයේ ආසාදනයක් එන්න පුළුවන්. ඉතින් මුත්‍රාශයට විස බීජයන්න පුළුවන්. වක්ගඩුවටත් යන්න පුළුවන්. එහෙම වුණොත් ඒ අවයව හානි වෙනවා. ඉතින් ඒක නිසා එකක් මතක තියාගන්න ඕනේ හැමතිස්සෙම මේ ඖෂධ හරි පිළිවෙලට ගන්න ඕනේ.
මුත්‍රා හොඳට ගිය පරිදි එකපාරට නවත්තන්නේ නැහැ. නමුත් තව හිරතවේ ආයේ එන්න පුළුවන්. ඉතින් සමහරු නගන මැසිවිල්ලක් තමයි මේ පුරස්තරගන්ති දිමුණහම මේ සුක්‍රාණුත් එන්නේ නැහැ කියලා. සුක්‍රාණු එන්නේ දැන් සමහර සුක්‍ර මාර්ගයේ අවහිර වෙනවා. මම ඒකත් කලින් සඳහන් කළා. එතකොට මේම ඖෂධය ගන්නකොට අන්න සුක්‍රාණු නැවත එන්න පුළුවන්. ඒ පාරවල ඇරුණාම ඔන්න සුක්‍රාණුත් එන්න ගන්නවා ලිංගික ක්‍රියාවලියකදී. මේම ඖෂධයක් පටන් ගන්න කලින් රෝගියාගේ වෙනත් රෝග තත්ත්ව ගැන අවබෝධයක් ගන්න ඕනේ. විශේෂයෙන්ම නිදන්ගත වකුගඩු රෝග, නිදන්ගත අක්මාවී රෝග තියෙනවද කියලා බලන්න ඕනේ. වෙනත් ඖෂධ වලට ඇලර්ජිස් තියෙනවද බලන්න ඕනේ. විශේෂයෙන්ම සල්ෆා තියෙන ඖෂධ වලට ඇලර්ජික් රියැක්ෂන්ස් තියෙනවද කියලා රෝග ඉතිහාසයක් බලන්න ඕනේ. ඒ වගේම පුරස්සගන්තියේ කැන්සර් එකක් තියෙනවද කියලා තහවුරු කරගන්න ඕනේ. මේම ඖෂධය පටන් ගන්න කලින් ඔන්න වගේ රෝග ඉතිහාසයක් බලන්න ඕනේ. ඉතින් මෙම ඖෂධයේ තවත් ගුණාංගයක් තියෙනවා. මේකෙන් රුධිර පීඩනය අඩු කිරීමක් සිද්ධ කරනවා. විශේෂයෙන්ම ඇල්ෆා බ්ලොකර්ස් කියන ඒවා රුධිර පීඩනය අඩු කිරීමක් සිද්ධ කරන්න පුළුවන්. ඉතින් රුධිර පීඩනය බලන්න ඕනේ විශේෂයෙන්ම. වෙනත් හෘද රෝගයක් තියෙනවනම් ඒකට තවත් රුධිර පීඩනය අඩු කරන ඖෂධ ගන්නවනම් ඒවත් බලන්න ඕනේ. හැමතිස්සෙම රුධිර පීඩනය බලලා තමයි මෙම ඖෂධය පටන් ගන්නෙ. මොකද ගොඩක් රුධිර පීඩනය බැහැලා තිබ්බොත් මෙම ඖෂධය පටන් ගත්තකම තවත් අඩු වෙන්න පුළුවන්. වෙලා කලන්තේ හැදෙන්න පුළුවන්. අර මං කලින් සඳහන් කළා වගේ වැටෙන්න පුළුවන්. ඒ වගේම මේකේ තවත් අතුරුවබාධ තියෙනවා. සමහරලාට මේ සුක්‍රාණු හොඳට ආපු සුක්‍රාණුත් එකපාරට බ්ලොක් වුණා වගේ වෙන්නත් පුළුවන් මේ ඖෂධය ගන්නකොට. මම සඳහන් කළා සුක්‍රාණු බ්ලොක් කළා තිබ්බොත් ඒ බ්ලොක් ඇරෙනවා කියලා. ඒ වගේම බ්ලොක් යන්නේ නැතුව තියෙනකොට සමහරට මේ ඖෂධය නිසා අවහිර වීමක් සිද්ධ වෙන්නත් පුළුවන්. එවැනි අවස්ථා තියෙනවා. ඒ වගේම මේ ඖෂධය ගන්නකොට තව වමනේ ගතිය, ඒ වගේම කොන්ද කැක්කුම, සමහරට බඩබුරුලට යෑම, හිසේ කැක්කුම, නිින්ද නොයාම, සමහරට ඇස් බොඳ වුණා වගේ බ්ලඩ් විෂන් කියන තත්ත්වය, සමහරට ලිංගික කටයුතු සම්බන්ධව තියෙන උනන්දු අඩුවීම වගේ අතුරුවබාධ එන්න පුළුවන්. ඉතින් තවත් අතුරුවබාධ රාශියක් තියෙනවා. නමුත් ඔය වැදගත් ඒවා තමයි සඳහන් කළේ. ඒ වගේම අපි ඖෂධයක් ගැන කතා කරනකොට හැම වෙලාවෙම කතා කරන දෙයක් තියෙනවා, මේ ඩ්‍රග් ඉන්ටරැක්ෂන්ස්, ඖෂධ අතර අන්තර්ක්‍රියා. සාමාන්‍ය වයසක පුද්ගලයෙක් ගත්තාම බොහෝ දුරටම ඖෂධ භාවිතා කරනවා. එක්ක දිය වැඩියාවට, එක්ක අධික රුධිර පීඩනයට, එක්ක අහිතකර මේදයට, හෝ වෙනත් නිදන්ගත රෝගයකට. ඉතින් හැමතිස්සෙම මෙම ඖෂධය දෙනකොට බලන්න ඕනේ එවැනි ඖෂධයක අන්තර්ක්‍රියා කරයිද. තවත් විශේෂයෙන්ම ගැස්ට්‍රයිටිස් වලට දෙන ඖෂධ, නැත්නම් ආමාශයේ ඇසිඩ් ගතිය සමනය කරන ඖෂධ, ඒවත් එක්කත් අන්තර්ක්‍රියා කරන්න පුළුවන්. ඒ වගේම රුධිර පීඩනය අඩු කරන්න දෙන මේ අධික රුධිර පීඩනය දෙන ඖෂධ, ඒ වගේම ස්නායු රෝගවලට දෙන ඖෂධ. ඉතින් මේ හැම එකක්ම කිරලා මැල්ල බලන්න ඕනේ මේ ඖෂධය නියම කරනකොට. මේ ඖෂධය ගන්නකොට සාමාන්‍ය කියන්නේ වතුර වීදුරුවක්, කුඩා වතුර වීදුරුවක් එක බොන්න ගියන මේ ඖෂධ එකට ගන්නකොට වැදගත්ම කාරණේ තමයි ප්‍රමාණවත් පරිදි ජලය පානය කිරීම. හුඟක් උදවිය කරන්නේ වතුර ගුරු දෙකක් අරන් බෙහෙත් බොනො. එතකොට මොකද්ද සිද්ධ වෙන්නේ? වතුර බඩට යනවා. නමුත් බෙහෙත තව මග ගලනාලි. ඉතින් ගලනාලි දිය වෙන්න පුළුවන්. අන්න එතකොට තමයි ගොඩක් ප්‍රශ්න ඇති වෙන්නේ. හැමතිස්සෙම හිටගෙන ඉන්නකොට, එහෙම නැත්නම් වාඩි වෙලා ඉන්නකොට තමයි ඖෂධයක් බොන්න ඕනේ. එතකොට තමයි බඩට යන එක තහවුරු වෙන්නේ. සමහර උදවිය කරන්නේ ගුරට දාගත්ත වතුර කුරු දෙකක් බීලා ඇඳට යනවා. එතකොටත් බෙහෙත මග දිය වෙන්න පුළුවන්. එතකොට ප්‍රශ්න ඇති වෙනවා. හැමතිස්සෙම ඖෂධ ගන්නකොට ප්‍රමාණවත් පරිදි ජලය, කුඩා වීදුරුවක් තර භාවිත කරන්න ඕනේ. බඩට යනකම් එකපාරට ඇඳකට යන්නේ නිදා ගන්න. ඒවත් සැලකිය යුතු කරුණු කාරණා. දැන් මම සඳහන් කළා ගොඩක් කරුණු මේ ටැම්සියුලොසින් කියන ඖෂධය සම්බන්ධව. ඉතින් මේ ඖෂධය ගන්නකොට තවත් ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ඖෂධයක් පටන් ගත්තට පස්සේ ප්‍රශ්න આવොත් හැමතිස්සෙම ඒක නිර්දේශ කරපු වෛද්‍යවරයාට ගිහිල්ලා කියන්න ඕනේ. මොකද නිර්දේශ කරපු වෛද්‍යවරයාටම කියන්න ඕනේ. එහෙම නැත්නම් වෙනත් වෛද්‍යරුගෙන් බෙහෙත් අරන් ගිහලා තවත් වෛද්‍යරුවට කිව්වහමත් ගැටලු ඇති වෙන්න පුළුවන්. ගැටලු තමයි කලින් වෛද්‍යරයා හිතාගෙන හිටියේ මොකද්ද කියන එක අපි දන්නේ නැහැ. එතකොට අතුරුවබැදයක් ඇවිල්ලා අපි නවත්තන්න ගියොත් සමහර වෙනත් ප්‍රශ්නයක් ඇති වෙන්නත් පුළුවන්. ඉතින් හැමතිස්සෙම ඖෂධය නියම කරපු කෙනා තමයි සම්බන්ධ කරගන්න ඕනේ ප්‍රශ්නයක් ආවොත්. ඉතින් හදිසි අවස්ථාවක නම් සම්බන්ධ කරගත්තට ප්‍රශ්නයක් නැහැ. නමුත් සමහරු අහනවා අපෙන් ඇවිල්ලා මේක ගත්තට පස්සේ නොයෙකුත් ප්‍රශ්න ආවා, දැන් ඖෂධය නවත්තන්නද කියලා. සමහර වෙලාවල් තියෙනවා පොඩි පොඩි ප්‍රශ්නවලට ඖෂධ නවත්තන්නේ නැහැ. ඖෂධ දිගට ගන්න ඕනේ. සුළු වතුරවාබාධ ඉවසලා ඉන්න ඕනේ. එහෙමයි තියෙන්නේ. ඉතින් ඒවත් සැලකිල්ලට ගත යුතු කරුණු.
දැන් ඕගලන්ට පැහැදිලි ටැම්සියොලොසින් කියන ඖෂධය විශේෂ ඖෂධයක් නැතුම බැරි ඖෂධයක් වැඩිපුරම භාවිත කරන පිරිමි උදවියට දැන් ඕගලන්ට පැහැදිලි ඉතින් අදත් මම සමු ගන්නවා මරණ මෙඩ්සර් සුවිශේෂ වෛද්‍ය විද්‍යා channel එකේ අප නැවත මුණ ගැසුම අලුත් දැස්සම සුබ දවසක් ඔබ සියලු දෙනාට